තනි පුද්ගලයන් ඇවිල්ලා නැත්නම් politiciansලා තමන් වියදම් කරන මුදල ඇවිල්ලා ඩොලර්ස් වලින් නම් ඒ ඩොලර්ස් ටික ඇවිල්ලා එලිට යන්නේ නැතුව බලාගන්න තිබුණා නම් කරගන්න පුළුවන් නම් ලංකාවට ඒගොල්ලෝ කරන්නේ ලොකු උදව්වක්. ආයිබෝන ඔබ සැමෝටම special ad categories කියලා Facebook වල ad category එකක් තියෙනවා. මෙම ad category වල advertisements කරන්න පුළුවන් වෙන්නේ තනි පුද්ගලයන් නැත්නම් ඇවිල්ලා ID cards prove කරගත්ත කට්ටිය. වැඩි හරියම ඉන්නේ politiciansලා නැත්නම් social service කරන අය. ඒගොල්ලෝ definitely Facebook එකේ advertisement එකක් දානවා නම් මේ වගේ shirt එකක් නැත්නම් cap එකක් නෙමෙයි නේද විකුණන්නේ. ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ මොන අරමුණක්ද කියලා ඕගොල්ලෝ දන්නවා. ඒකන Facebook ad library එකෙන් බලා ගන්න පුළුවන්ද මේ වගේ කාලයක ඇවිල්ලා match වෙන informations ටිකක් නේද? අරගල භූමියක උනත් ඇවිල්ලා අපේ ළමයි ඉන්නකොට මෙවැනි දේවල් දැනගත යුතුමයි නිසා මේ වීඩියෝ එක ඇවිල්ලා ඕගොල්ලොන්ට අපි දානවා. ඔයගොල්ලොත් ඇවිල්ලා ඔයගොල්ලොම බලාගන්න Facebook ad library එකෙන් මොන වගේ informationsද අපිට ලබා ගන්න පුළුවන් කියලා. දැන් අපි කම්පියුටර් එකට ගිහිල්ලා බලමු. ඔන්න මම ඔයාලව වගේ කම්පියුටර් එකට අරන් ආවා. දැන් අපි බලන්න යන්නේ ad library, Facebook ad library කියලා. දැන් අපි මොකුත්ම කරන්න අවශ්‍ය නැහැ. facebook.com කියලා ටයිප් කරලා /ads ඊට පස්සේ තව / එකක් දාලා libray. මේකේ කොටස් දෙකක් තියෙනවා. පළවෙනි කොටස උඩස තියෙන කොටස ඇවිල්ලා ලංකාවට නැත්නම් වෙන රටකට උනත් අපි බලන්න පුළුවන් ad category කියලා අපි all ads දාන්න පුළුවන්. නැත්නම් issues, elections and politics කියලා දැනට run වෙන advertisements උත් බලන්න පුළුවන්. මේ වගේ බලලා ඔයාලා මෙතන ඔයාලගේ keyword එක type කරාම ඒ ads ටික ඇවිල්ලා මතුවෙනවා. නමුත් ඒ දේවල් නෙමෙයි දැන් අපි බලන්න යන්නේ. මෙතන report කියලා එකක් තියෙනවා. ඒ go to report කියන button එක click කරන්න. මෙම go to report button එක click කරාම load වෙන තැනින් ඔයාලා බලා ගන්න පුළුවන් ලංකාවට අදාළ දේවල්. දැන් බලන්න 711,927 US dollars ඇවිල්ලා අපේ මිනිස්සු special ads වලට පාවිච්චි කරනවා. ඔය special ads කියලා කියන්නේ සාමාන්‍ය මිනිහෙක් කියලා tuition class එකක් promote කරන advertisement නෙමෙයි. හරිද? so ඒ නිසා මේ බලන්න මේ list එකේ තියෙනවා මේ 24 ජනවාරි ඉඳලා 23 ඒප්‍රිල් වෙනකන් තියෙන advertisements. දැන් අපි බලමු last 90 days වලට තියෙන advertisements වලින් ඇවිල්ලා කවුද මේ ලොකු advertisement දාලා තියෙන්නේ කියලා. Monthly.lk Ting කියලා කෙනෙක් ඇවිල්ලා disclaimer ඇවිල්ලා සාලින්ද නිරෝෂන් විජේසිංහ කසදෝරුගේ සුජිත් සංජේ පෙරේරා කරු ජයසූරිය මනුෂ නානයකාර ශිරාස් යුනුස් රකිත නිර්මල විජේදාස රාජපක්ෂ UNICEF with Facebook ad credits UNICEF ඇවිල්ලා ad credits එක run කරන ad එක ආරෝග්‍ය හේබල්ස් ජයකොඩි චමන්ත මේගොල්ලෝ ඇවිල්ලා ඇඩ්වර්ටයිස්මන්ට්ස් දාලා තියෙනවා ලංකාවේ උනත් ඇවිල්ලා මේ ඇඩ්වර්ටයිස්මන්ට්ස් ඇවිල්ලා last 7 days last day කියලා මම බැලුවේ last 7 day කියලා report එක බලන්න කවුද මෙතන ඇවිල්ලා ඇඩ්වර්ටයිස්මන්ට් දාන්නේ කියලා SM මරිකාර් දෙවෙනි පොසිෂන් එකේ ඉනවා එයා නම් definitely ඇවිල්ලා ඇඳුමක් නම් විකුණන්න ඇඩ්වර්ටයිස්මන්ට්ස් දාන්නේ නෑ නේද එතකොට දැන් last 30 days බලන්නත් පුළුවන් හරිද එහෙනම් all the dates වලින් උපරිම කවුද ඇවිල්ලා වේදම් කරලා තියෙන්නේ කියලා බැලුවනම් ඔයාලගේ ලිස්ට් එකේ ඉස්සරහම තියෙනවා අපේ සජිත් ප්‍රේමදාස මහත්මයා 24792ක් ඩොලර්ස් යා වියදම් කරලා තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ පිටත යවලා තියෙනවා. so මේක ලොකු පොයින්ට් එකක්. ඊට පස්සේ අංගජන් රාමනාදන් ඊට පස්සේ සුනේත්‍රා සමරකෝන් විජයදාස රාජපක්ෂ මේගොල්ලොන්ගේ amounts වියදම් කරපු amounts Facebook එකට ඒ කියන්නේ ලංකාවෙන් පිටතට යවපු amount එක all days වල තියෙනවා. ඒගොල්ලෝ definitely මෙතන දාලා තියෙන number of advertisements වල දැන් බලන්න 252ක් advertisement සජිත් ප්‍රේමදාස මහත්මයා ඇවිල්ලා slippers විකුණලත් නැහැ ඇඳුම් විකුණලත් නැහැ. ඒගොල්ලන්ගේ political campaigns වලට පාවිච්චි කරන advertisements ටික තමයි ඔය. so ඔයගොල්ලෝ මේ වගේ තැන් වලට ගිහිල්ලා බලන්න අපේ රටින් ඇවිල්ලා මුදල් යන විදිහ ඔයගොල්ලෝ පොඩි amount එකක් උනත් ඇවිල්ලා කොහොමද යන්නේ කියලා YouTubers ලා ඇවිල්ලා සල්ලි අරන් යනවා මේ ලංකාවේ ඇතුළට අපි වගේ අය අපිට කිසිම ප්‍රතිචාරයක් ලැබෙන්නේ නැහැ මේගොල්ලෝගේ definitely නමුත් මේ මිනිස්සු ඇවිල්ලා අපේ සල්ලි ටික ඇවිල්ලා පිටරට යවනවා so think about it ඔයාලට
දැන් බලාගන්න පුළුවන් තැනක් තියෙනවා ගිහිල්ලා අපේ කට්ටිය කොතනද වියදම් කරන්න කියලා. මෙතන තියෙන්නේ definitely spending by locations උත් ගන්න පුළුවන්. දැන් western province, central province කියලා එකේ province වලට ගත්ත reports උත් තියෙනවා. මෙතන තියෙන full report එකක් මේ මාස 20යි 2018 දා ඉඳලා 23 ඒප්‍රිල් 20යි 22 පමණ තමයි මේ කාලවකවානුව. කියන්නේ මේ කාලය ඇතුලේ වෙච්ච දේවල් තමයි මෙතන පෙන්නන්නේ. නමුත් ඔයාලා පොඩක් හිතන්න 20යි 20ට කලින් ඔය වගේ period වල කවුද වැඩිපුර වියදම් කරන්නේ? ඇත්තේ ඒ දවස්වලත් අපි ad libraries බලබලා හිටියා. නමුත් අපි ඒක ඇවිල්ලා එලිදරව් කරුවේ නෑ. ලොකු amount එකක් අපේ ලංකාවෙන් advertisements වලට නම් එළියට ගියා. එහෙනම් ලොකු informations ටිකක් අපි දැනගත්ත ad libraries වල special ad categories කියලා කරන කට්ටිය කොච්චරක් dollars ඇවිල්ලා අපේ ලංකාවෙන් එළියට යවනවද කියලා. අපේ ලංකාවෙන් එළියට යවන dollars ටික අපි definitely නවත්ත ගන්න පුළුවන් නම් ඕන නැති අරමුණවල වල අපේ ලංකාවට help එකක් මේ ලොකු පාර්ශවයත් ඇවිල්ලා කරන්න පුළුවන්. තව වීඩියෝ එකත් එක්ක හම්බ වෙනතුරු bye bye, take care of yourself.